ආයිබෝන් කියලා පිළිගන්න Slmaster YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. අද අපි කතා කරන්න යන්නේ මේ G.I.T කියන exam එක ගැන. G.I.T නේ එහෙම නැත්නම් General Information Technology කියන exam එක පිළිබඳව. ඔයගොල්ලෝ දන්නා උසස් පෙළ කරන හැමදෙනාම ඔයගොල්ලෝගේ පාසලෙන් අනිවාර්යයෙන් මේ exam එකට ඔයගොල්ලෝ යොමු කරනවා. ඒ වගේම තමයි මේක 2018 වර්ෂයේ වෙනකන්, ඒ කියන්නේ 2018 වර්ෂයේ උසස් පෙළ ලියපු හැමදෙනාම මේක එතකම්ම මේ විභාගයේ ලියුවේ ලිඛිත පරීක්ෂණයක් විදියට. ඒ වගේම දැන් මේ විභාගය වෙන්නලා තියෙන ඔන්ලයින් ටෙස්ට් එකක් විදියට. ඒ කියන්නේ 2019 A level ලියපු කට්ටියගේ නම් මේක ඔන්ලයින් ටෙස්ට් එකක් විදියට තමයි දැන් කරගෙන යන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ට ඔන්ලයින් ටෙස්ට් එකක් යවම ඕනම කෙනෙක්ට සාමාන්‍යයෙන් අත්දැකීමක් නැහැ. මොකද අපි කවුරුත් ඔන්ලයින් ටෙස්ට් කරන්නේ නැහැ. ඒක නිසා මේක මේ වුණාම එකපාරම හැමෝටම හිතා ගන්න අමාරුයි කොහොමද මේක කරන්නේ. එමේ හේතුව නිසා තමයි විභාග දෙපාර්තමේන්තුවෙන්ම ඒගොල්ලෝගේ සයිට් එකේ වෙනම පේජ් එකක් හදලා තිනවා. මේකට පේපර් එකක් දීලා අපිට මේකේ ආකෘතියක් දීලා තිනවා. අද අපි බලමු කොහොමද ඒකට රෙජිස්ටර් වෙලා මේ පේපර් එක කරන්න කියලා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා ඉතිරි විස්තරය කතා කරමු. ඒ වගේම කියන Slmaster YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරන්න. එතකොට අපි වීඩියෝ එක දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි, ඔයගොල්ලන්ට මුලින්ම කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ Chrome browser එක open කරගන්න. මේ දවස්වල ඔයගොල්ලෝ ගෙදර ඉන්න නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේක try කරලා බලන්න. ඒ වගේම එතකොට ඔයගොල්ලන්ට මේකට විභාගයට පෙර සූදානමක් විදිහට මේක try කරලා බලුවාට පස්සේ ඔයගොල්ලන්ට විභාගයට ගිහින් මේ පිළිබඳව කරගන්න ගොඩක් ලේසි වෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ timing හදා ගන්න පුළුවන් මේකෙන්. ඊට පස්සේ ඔයගොල්ලෝ හැමෝම දන්නවා රජයේ පාත්වන විභාගයේ ප්‍රතිඵල බලා ගන්න සහ ඕනම දෙයකට යන site එක තමයි donate.lk කියන්නේ. මේ සයිට් එකට ගියාට පස්සේ මේ සයිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ මේ සයිට් එකේ පල්ලෙහාටම යන්න. මෙතනින් ඔයගොල්ලෝට බලා ගන්න පුළුවන් ඔන්ලයින් G.I.T exam කියලා. එහෙම නැත්නම් මම පල්ලෙහාට description එකේ link එක දාන්නම් කෙලින්ම මේ interface එකට එන්නම. ඔයගොල්ලෝ මුලින්ම එන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ login වෙන්න බෑ. මොකද ඔයගොල්ලෝගේ account එකක් username එක නැතුව ඔයගොල්ලෝ ඊට පස්සේ යන්නේ මේ මෙතන ඔයගොල්ලන්ට ඕන මේ පිළිබඳව මේ account එකක් මෙතනින් අපි හදාගන්න ඕන. මේ account එක හදාගන්න පිළිබඳව PDF ෆයිල් එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට ඕන සිංහලෙන්ම download කරලා බලා ගන්න පුළුවන්. මම අද කියලා දෙන්නම් කොහොමද මේ account එක හදාගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ create new account ගිහිල්ලා ඉවරලා මෙතෙන්ට දෙන්න ඔයගොල්ලෝගේ username එක මොකක් හරි. මෙච්චර ලොකු username එකක් දෙන්න එපා. මේකේ උදාහරණයක් විදිහට දීලා තියෙනවා first name and 1 2 3 වගේ ඔය වගේ මොකක් හරි එකක් දෙන්න. ලොකු දිග username දෙන්න එපා. දැන් මම මේකට දෙනවා. මම username එක දෙන ඊළඟට password එකක් දෙන්න කියනවා. මේකටත් ඔයගොල්ලෝ මොකක් හරි strong password එකක් දෙන්න. මම මේ නිකන් password එකක් දුන්නා මේකට. ඊළඟට ඔයගොල්ලෝ first name එක අහනවා. ඒකත් මෙතන fill කරන්න. ඊළඟට last name නැත්නම් එකක් දෙන්න. ඊළඟට ඔයගොල්ලෝගේ identity number එකත් ඕන. ඒකත් මෙතෙන්ට ෆිල් කරලා දාන්න. ඊළඟට ඔයගොල්ලෝගේ ස්කෝලේ ඇඩ්‍රස් එක අහනවා. ඒකක් දෙන්න. ඒ වගේම ඊළඟට ඊමේල් ඇඩ්‍රස් එකක් අහනවා. ඔයගොල්ලෝගේ ෆෝන් නම්බර් එකක් අහනවා. මේ ටික ඔක්කොම ෆිල් කරලා ඉවරලා මෙතන create my new account කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලෝගේ account එකක් හැදෙනවා. ඊට පස්සේ දැන් මම account එකක් මට තියෙන නිසා මම මෙතනින් log වෙනවා එක ගහලා. ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් ඔයගොල්ලෝගේ account එකේ details ටික බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊළඟට මෙතන තියෙනවා mock examination කියලා. ඊළඟට මේකේ course කියලා තියෙනවා. මෙතන ඔයගොල්ලෝ මේ course කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට එනවා mock examination 2019 2020. ඒ කියන්නේ දැන් මේක මේ 2019 තමයි තියෙන්න ඕන මේ විභාගේ. මේක කල් ගියා. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා මෙතන papers 3ක් මේ තියෙන ඔයගොල්ලෝගේ papers ටික. මෙතනින් ඔයගොල්ලෝ සිංහල medium නම් සිංහල කියන එක තෝරගන්න, tamil medium නම් tamil කියන එක තෝරගන්න, english medium නම් english කියන එක තෝරගන්න. ඊළඟට මෙතෙන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නේ. මම මේ එකක් කරපු නිසා මේක මෙහෙම තියෙන්නේ. මෙතන තියෙන්නේ attempt quiz කියලා. ඔයගොල්ලෝ ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා පස්සේ
ඔයගොල්ලොන්ගේ වෙලාව මෙතන ඉඳන් යන්න පටන් ගන්නවා. මේ තියෙන ඔයගොල්ලොන්ගේ ලැබෙන වෙලාව මේක ටික ටික අඩු වෙනවා. මේක අඩු වෙලා අවසානයේ මේ වෙලාව ඉවර වෙච්ච ගමන් ඔයගොල්ලන්ට මේකේ කිසි දෙයක් කරන්න බෑ. මේක හිමම අයින් වෙනවා. ඊළඟට මෙතන තියෙනවා පිළිතුරු සැපීම සඳහා උපදෙස්. ඒ විදිහට ඔයගොල්ලෝ සාමාන්‍ය පේපර් එකක් විදිහට මේක තොරතුරු ටික දීලා තියෙනවා. බහුගණන ප්‍රශ්න 40කින් දෙකෝට 7කින් සමන්විත වේ. සියලුම ප්‍රශ්න වලට පිළිතුරු සැපිය යුතු වේ. ඊළඟට ඔයගොල්ලෝ next page එක නේද දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්. දැන් මේ පළවෙනි ප්‍රශ්නෙට මොහොම ප්‍රශ්න වලට උත්තර දෙදී මෙතනින් ඔයගොල්ලෝ පෙන්නන මේ ප්‍රශ්නයකට උත්තර දීලා ඊළඟ ප්‍රශ්නෙට ගියාට පස්සේ මේක නිල් පාට වෙනවා. ඒ විදිහට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝගේ යට තියෙනවා මේ ව්‍යුහගත රචනා ප්‍රශ්න කියලා. මේක ඔයගොල්ලන්ට ක්ලික් කරාට පස්සේ මේ මෙතන යට අය අකුර ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට කියන පහත සමදියා භාවිතා කොට දෙක කොටසේ ප්‍රශ්න සඳහා පිළිතුරු සැපීමට අවශ්‍ය වන ප්‍රභව ගොනු ඇතුළත් සම්පීඩන ගොනුවක් භාගත කරගන්න. ඒ කියන්නේ මේ මෙතන මේ ලින්ක් එකක් තියෙන්නේ scope file zip කියලා. ඒක ක්ලික් කරලා පස්සේ අපිට zip file එකක් මෙතන download වෙනවා. ඒ ෆයිල් එකේ තමයි ඊළඟට අපිට කරන්න ඕන ඒවා ටික තියෙන්නේ. ඔයගොල්ලෝ ඒක අනිවාර්යෙන් download කරගන්න. ඊට පස්සේ යනවා අපි පළවෙනි ප්‍රශ්නෙට. පළවෙනි ප්‍රශ්නෙට ගියාට පස්සේ මේකේ තියෙනවා පළවෙනි ප්‍රශ්නේ මෙම ප්‍රශ්නයේදී මෙහෙම පද්ධතියේ විශ්ලේෂණය කිරීම පිළිබඳ ඔබගේ නිපුණතාවය පරීක්ෂා කරනු ඇත. මේ විදිහට තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඊට පස්සේ මේකේ කියන පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස ඔබගේ පරිගණකයේ ස්ථානයේ ඉන්ස්ටෝල් කර ඇති මෘදුකාංගයේ ප්‍රෝග්‍රෑම් වල ලැයිස්තුවක් ලබා ගන්න. ඒ කියන්නේ මේ ඉන්ස්ටෝල් කරලා තියෙන Windows අපේ software එකේ විස්තර ටිකක් මෙතනට ඇතුළත් කරන්න කියලා මේ කියන්නේ. මේ Windows මෙහෙම පදේ ඊට පස්සේ කරන්න ඕන විදිහනුත් භාගයක් කියලා තියෙන control panel එකේ program එකේ ඔයගොල්ලෝ මේක තමයි ඔයගොල්ලෝගේ ප්‍රශ්නේ. මේක ඔයගොල්ලෝ ගන්න තියෙන ඔයගොල්ලෝ මේ දැන් මේ කියන්නේ ඔයගොල්ලෝ කියන්නේ දැන් ඔය ප්‍රශ්නට උත්තර දෙන්න මෙන්න මෙතන. මෙතනින් කියන්නේ program linux මෙහෙම පද්ධතියක් නම් සිදු කර එසේ නොදෙන මුලිකව භාවිත කළ ඉන්පසු shipping tool screenshot. ඊට මේ shipping tool කියන එකේ screenshot එකක් ගහලා අපිට මෙතනින් ඇවිල්ලා මේක tool එක හොයාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඊට පස්සේ අපිට දැන් මේ shipping tool කියන එක ආවා. දැන් අපි ආයන් මෙතෙන්ට ගිහින් ඉවරලා මේකෙන් new කෙනෙක් ක්ලික් කරලා අපි ගමු මේකේ ස්ක්‍රීන්ෂොට් එක. දැන් ඕන මෙන්න මේ ටිකනේ ස්ක්‍රීන්ෂොට් එක දුනා. ඊළඟට කියනවා ස්ක්‍රීන් ප්‍රස්ටිස් shipping tool භාවිත කර ප්‍රතිදාන පළමු තිරේ ප්‍රස්ටිස් කියන රූපයක් ඉමේජයක් ලබාගෙන ඒ ප්‍රෝග්‍රෑම් ගොනු නාමය සහිතව කියන්නේ මේක සේව් කරන්න ඕන ප්‍රෝග්‍රෑම් කියලා ගොනු නාමය සහිත JPG ගුණයක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ෆොටෝ එකක් සේව් කරද්දී PNG එහෙම තියෙනවා. ඒකෙන් JPG කියන ගුණයක් ලෙස Q41 ගොනුවේ බහළු ඇති සුරකින්න. ඒ කියන්නේ මේ Q41 කියන තැන. ඒ කියන්නේ මම ඔයගොල්ලන්ට කිව්වා අර ඉස්සෙල්ලා ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඒක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මේ තියෙන්නේ ෆයිල් එක. මේ තියෙන්නේ මෙන්න මේ ෆයිල් එකේ මේ තියෙන්නේ Q41. මෙන්න මෙතන මේක සේව් කරන්න කියලා කියන්නේ මේ ගහපු ස්ක්‍රීන්ෂොට් එක. ඊට පස්සේ අපි යන් ස්ක්‍රීන්ෂොට් එක ගිහිල්ලා මෙතන ෆයිල් ගිහිල්ලා සේව් as දුන්නාට පස්සේ මේ සේව් කරන්න ඕන තැන එනවා. මේක අපි මේ ඩවුන්ලෝඩ් කියන තැනට ගිහිල්ලා මේකට ගිහිල්ලා මේක තියෙනවා මේ තියෙන Q1 ෆයිල් එක. මේකේ නම මෙහෙම JPG කියලා එන්නේ. මම කලින් කරපු එක නිසා මෙහෙම එන්නේ. ඊළඟට මේකේ නම දෙන්න කියලා තිබ්බේ. මේක නම දෙන්න කියලා තිබ්බේ programs කියලා. programs කියලා දීලා ඉවරලා .jpg මොන විදිහට ටයිප් කළා මේක JPG එකක් විදිහට සේව් කරන්න කියලා තමයි මේ කියන්නේ.
ඊට පස්සේ ෆයිල් එක සේව් කරලා ඊළඟට මෙතන ෆයිල් ගිහලා ඒ ෆයිල් එක මෙතනට ඇඩ් කරලා මේකට අප්ලෝඩ් කරන්න කියලා තමයි කියන්නේ. ඊළඟට ඔහොමම තව ප්‍රශ්න 7ක් තියෙනවා ඔයගොල්ලන්ට රචනා ප්‍රශ්න. ඒකෙන් ඔයගොල්ලෝගෙන් අහන ඔයගොල්ලන්ට උගන්වපු දේවල්ම තමයි ඊමේල් ගැන අහනවා. ඔයගොල්ලන්ට Excel තියෙනවා මේකේ. ඒ වගේම Microsoft Word, PowerPoint ඒ වගේ මේකේ ප්‍රශ්න තියෙනවා. අවසානයේ ඔයගොල්ලෝ මේ ටික ඔක්කොම කරලා ඉවරලා මේකට අප්ලෝඩ් කරලා ඉවරලා ඔයගොල්ලන්ට තියෙන මෙතන finish attempt කියන එක දෙන්න. එතකොට මේ පේපරේ මේක ඉවර වෙනවා මෙතනින්. ඊළඟට ඔයගොල්ලන්ට මේ කාලය ඔයගොල්ලන්ට පේනවා දැන් දැනටමත් තව පැය 2යි විනාඩි 59යි තියෙන්නේ. ඒ විදිහට මේ කාලය යනවා. මේක අවසානයේ ඔයගොල්ලන්ට කාලය ඔයගොල්ලෝ මේක කරත් නැතත් මේක දැන් අත් විභාගේ වුණත් මේක කරත් නැතත් අවසානට මේ කාලය ඉවර වෙච්ච ගමන් මේක ඔන්ලයින් ටෙස්ට් එකක් නිසා ඔටෝම මේක අයින් වෙනවා. මේකෙන් අපිට පුළුවන් ඉතින් ඔයගොල්ලෝ විභාගයට යන්න කලින් හොඳ පුහුණුවක් ලබා ගන්න. මේක ඒකටම තමයි මේ වෙබ් පේජ් එක මෙහෙම ඩිසයින් කරලා දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ මේ දවස්වල ගෙදර ඉන්න නිසා මේක try කරලා බලන්න. එහෙනම් අද වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ? මම හිතනවා ඔයගොල්ලන්ට මේ පිළිබඳ දැනුමක් එන්නේ නැති කියලා යන්තම් හෝ ඒ වගේම තමයි YouTube එකෙත් තව මේ ගැන වීඩියෝ තියෙනවා. ඔයගොල්ලෝ ඒවත් බලන්න. එහෙනම් Slmaster YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට අපි තවත් මේ වගේ වටිනා කියන වීඩියෝ එකක් දැම්මොත් ඔයගොල්ලන්ට ඉක්මනට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලෝගේ මේ අවුරුද්දේ A level කරන යාළුවන්ටත් දැනගන්න share කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.